ඒක කෙටියෙන් ලියමු. හරි. Python වල සුවිශේෂීතා පළවෙනි එක තමයි අන්තර් ක්‍රියාකාරීත්ව ප්‍රකාර ක්‍රම ලේඛන හැකියාව කියලා දාන්න. මොනවද කියලා මම පෙන්නන්නම් පස්සේ. අන්තර් ක්‍රියාකාරීත්ව ප්‍රකාර ක්‍රම ලේඛන හැකියාව. ඒ සාමාන්‍ය ඕනම ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එකක අපි ප්‍රෝග්‍රෑම් එක ලියලා සේව් කරලා රන් කරන්න ඕනේ. හැබැයි මේ අන්තර් ක්‍රියාකාරීත්ව ප්‍රකාර ක්‍රම ලේඛන හැකියාවේදී එහෙම සේව් කරන්න ඕනේ නැහැ. නිකන් රන් කරලා බැලුවේ. එන හරිය නිකන් කැල්කියුලේටර් එකක් වගේ. දෙවෙනි කාරණේ සංචිත වචන සුළු ප්‍රමාණයක් සරල ආකෘතියක් ඇත කියලා ලියා ගන්න. සංචිත වචන සුළු ප්‍රමාණයක් සහ සරල ආකෘතියක්. වෙනින් ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් වල වචන තියෙනවා කීවර්ඩ් 100කට වඩා තියෙනවා. හරි. Python වල තියෙන්නේ 35යි. ඒ 35 නොත් වචන තුනක් කරෙන් ඉතුරු ඔක්කොම සිම්පල් ලකුණු. හරි වචන තුනක් තියෙනවා පළවෙනි අකුර විතරක් කැපිටල් වෙන්න. ඒකෙත් පළවෙනි අකුර විතරයි කැපිටල්. හරි මොනවද කියලා බලමු ඊට පස්සේ. ඊළඟ ප්‍රභවකයේ නඩත්තුව පහසුයි. හරිද? ඊළඟ විශාල ප්‍රමිත පුස්තකාලය සහිත වී. ප්‍රමිත පුස්තකාලයක් කියලා කියන්නේ විශාල පුස්තකාලයක් තියෙනවා කියන්නේ අපි සාමාන්‍ය පුස්තකාලයක අපිට ඕන දේවල් අරගෙන නේද අපි සාමාන්‍ය ලයිබ්‍රරි එකකින් පොතක් ගන්නවා අපිට ඕන වැඩේ ගත්තා ආපහු ගෙනින් තිබ්බා. ඒ වගේ මේකෙත් අපිට ඕන කරන සමහර දේවල් මෙයාගේ ලයිබ්‍රරි එකේ තියෙනවා. ඒ කියන්නේ පොඩි පොඩි ප්‍රෝග්‍රෑම්. හරි අපිට සමහර වැඩවලට ඕනේම අපි මුළු කෝඩින් එක ලියන්න නැතුව ලයිබ්‍රරියෙන් අරගන්න. අරගෙන ඒ වෙලාවට පාවිච්චි කරනවා. ඒකයි ඒ ලයිබ්‍රරි එකක් කියන්නේ. දැන් උදාහරණයක් විදිහට ගත්තොත් අපිට ඉලක්කම් සෙට් එකක් දීලා ඒකේ උපරිමගේ හොයන්න කිව්වොත්. ඔක නිතර ඕන වෙන එකක් හින්දා මේ ලයිබ්‍රරියේ තියෙනවා මැක්සිමම් එක හොයන්න වෙනම ෆන්ක්ෂන් එක. ඒ ලයිබ්‍රරියෙන් ඕන වෙලාවට එක ගත්තා ඒ වැඩේ කරා. ආරෝහණ පිළිවෙලට සකස් කරන්න කෝඩින් එක ලියන්න නැතුව ඔන්න ලයිබ්‍රරි එක පාවිච්චි කරන්න. නමුත් විභාගෙදී අතර ඔයාලට ඒක ලියන්න දෙනවා. මොකද අපිට ඕන නම් ප්‍රැක්ටිකලි වැඩ කරනකොට ගොඩක් අය පහසුවට ඒව පාවිච්චි කරනවා. ඊළඟට ස්වාහනීය පෝටබල්. සාමාන්‍යයෙන් අපි ස්වාහනීය කියලා කියන්නේ නම් එහා මෙහා ගෙන යන්න පුළුවන් කෙන එක. මෙතනදී ස්වාහනීය කියලා අදහස් කරන්නේ ඕන ප්ලැට්ෆෝම් එකක පාවිච්චි කරන්න පුළුවන්. Windows වෙන්න පුළුවන්, Linux වෙන්න පුළුවන්, Android වෙන්න පුළුවන්. හරි. Symbian වෙන්න පුළුවන් ඕනම එක. ඊළඟට විස්තීර්ණය කරන්න පුළුවන්. extendable. ඒ කියන්නේ අපිට ඕන විදිහට මේක දැන් සමහර ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් තියෙනවා ඒක ලිව්වොත් ලිව්වමයි ආයෙ ඒක වෙනස් කරන්න බෑ. වෙනස් කරනවා නම් ගොඩක් තැන් වෙනස් කරනවා. මේක එහෙම එච්චර ලොකු කරදරයක් නෑ. ඊළඟට චිත්‍ර කතර මුහුණත් භාවිත. සාමාන්‍යයෙන් දැන් හොඳ ලැන්ග්වේජ් එකක් Java. Java වලට වෙනම එන්නේ නැහැ GUI එක. හරි graphical interface එකක් එන්නේ නැහැ. අපි third party එක පාවිච්චි කරලා තමයි මේ වැඩේ කරන්නේ. හරි. Python වලට හැබැයි Python ළම දෙනවා GUI එකක්. කැමති නම් අපිට ඒක නැතුව වෙන GUI එක පාවිච්චි කරන්නත් පුළුවන්. හරි. ඊළඟට විශාලත්වයට අනුරූපව හැඩගැසීම. මේ ඔක්කොම ලියන්න ඕනේ මම ලියන්න ඕන ටික විතරක් කියන්නම්. ලියන්න ඕන ටික විතරක් කියන්නම් හරි. ස්වයංක්‍රීය මතක් කළමනාකරණය කියන එක ලියා ගන්න.
ඔක්කොම ඕනේ නැහැ. හරි ස්වයංක්‍රීය මත කළමනාකරණයයි වෙනත් භාෂා සමග සංකලනය කළ හැකි වීමයි කියන එක ලියා ගන්න මම ඊටුව කියන්න. විාර්ථ රේඛී හැසිරවීම කියලා කියන්නේ අපේ ඔය එරර්ස් එනකොට එරර් හැන්ඩ්ලින් වලදී පාවිච්චි කරන එක. නමුත් අපි අපේ සිලබස් එක ඇතුළේ අපි එරර් හැන්ඩ්ලින් කතා කරන්නේ නැහැ. ඊළඟ එක ස්වයංක්‍රීය මතක කළමනාකරණය කියලා කියන්නේ මෙමරියේ මොනවා හරි අපි පාවිච්චි කරපුවාම සාමාන්‍ය මෙමරි වුණා මෙමරි ක්ලීන් කරන්න ඕනේ. එතකොට මේක ඔටෝමැටිකලි කරනවා. හරි සමහර ඒවාල ඒකටත් ප්‍රෝග්‍රෑම් එකේ ලියන්න ඕනේ. මේක එහෙම කරන්න ඕනේ මෙයා ඒක කරනවා. ඊළඟට සුසමාදර්ශ කියන එක අපි මේ ලස්සන දුන්න ටියුට් එකේ තියෙනවා. හරි. ඒ කියන්නේ මේ Python කියන programming language එක ඔය සුසමාදර්ශ කීපයකට නොයත් වෙනවා. procedural language එකක් විදිහට ගත්ත එක, object oriented එකක් විදිහට ගත්ත එක, functional එකක් විදිහට ගත්ත එක. හරි ඒ වගේ කීපයක්ම විදිහට මේක පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා. හරි. ඊළඟ වෙනත් භාෂා සමග සංකලනය කරන්න පුළුවන්. ඒ කියන්නේ වැඩි විස්තර ඇතුව කිව්වොත් එහෙම අපිට අපි තුමුකෝ ගේම් එකක් ගේම් ඩෙවලොප්මන්ට් වල හරි ගේම් ඩෙවලොප්මන්ට් වලදී අපිට පුළුවන් පාවිච්චි කරන්න Python එකේ දැන් අපි විෂුවල් ඒවා ටික මොකක් හරි වෙන ප්‍රෝග්‍රෑම් මේ වෙන software එකක් පාවිච්චි කරලා කරනවා ඊට පස්සේ ඒකේ logic part එක Python එක ඊළඟට web development වලට web development වලත් ගොඩක් වෙලාවට scripting part එක කරනවා. දැන් අපි ගත්තොත් අපිට තියෙන ජනප්‍රියම වෙබ්සයිට්ස් ගත්තොත් Google, YouTube හරි ඒ වගේම කියන්නේ ඔන්ලයින් අපි පාවිච්චි කරන ගොඩක් app Skype ඒ ගොඩක් ඒවල Python මොනවා හරි වැඩකට පාවිච්චි කරලා තියෙන scripting language එකක් විදිහට හරි පාවිච්චි කරලා තියෙනවා. ගොඩක්ම famous ඒවායින් පාවිච්චි කරලා තිබුණේ නැත්තේ Facebook වලට. හැබැයි දැන් ඒකටත් පාවිච්චි කරනවා. ඒකේ AI part එකේ Python තමයි පාවිච්චි කරන්නේ. හරි ඊට අමතරව දැන් වර්තමානයේ ගත්තම මේක පාවිච්චි කරනවා මේ network වලට. Cisco routers වල. ඒකේ programming part එකට ඉස්සර Perl වගේ language පාවිච්චි කරපු ඒවලට දැන් Python පාවිච්චි කරනවා. ඒ වගේ ගොඩක් වැඩ කරගන්න පුළුවන් language එකක් මේක. හරිනේ. ඔකේ ඒ ටික ගැන ওই ටික ඇති. ඊළඟට මේක නිකන් බලා ගන්න මේ තියෙන මේ අර මම කිව්ව IDEs ටික. හරි. ඉතින් අපි ගත්තොත් එහෙම Pi-x60 කියලා කියන්නේ ඉස්සර පරණාව Nokia ෆෝන් වල පාවිච්චි කරනවා. හරි. QPython වලට ඔයාලගේ ෆෝන් වලට Android වලට එහෙම ගන්න පුළුවන්. එතකොට මෙතන PyDroid. මේක තමයි සාමාන්‍ය මේක තමයි මම නම් කැමති PyDroid එක. QPython එක සාමාන්‍යයෙන් හොඳයි. ෆෝන් එකෙන් පාවිච්චි කරනවා ওই දෙක හොඳයි. තව ඒවා තියෙනවා හොයලා බලන්න සමහරට. මම දන්නේ වලට හොඳ ඒවා තියෙන්න පුළුවන්. අලුත් ඒවා එනවනේ නේ. ඒ වගේ බලන්න. right එතකොට ඒ වගේ ගොඩක් ඒවා තියෙනවා. එතකොට ඔයාලා කම්පියුටරේ පාවිච්චි කරනකොට වෙනම පාවිච්චි කරනවා ඇති මොනවාද? famous ඒවා. PyCharm. හරි. පස්සේ මම පේනනම් මමත් පාවිච්චි කරනවා එකක්. එක එක දැන් අපේ එක එකනාගේ අවශ්‍යතාවය අනුව පාවිච්චි කරන ඇප් එක අපිට තෝරගන්න පුළුවන්. හරි. සමහර අය ඉන්නවා ස්පයිඩර් එක පාවිච්චි කරනවා. ස්පයිඩර්. හරි. ගොඩක් මේ ඉගෙන ගන්න අය ගොඩක් මම දන්නේ නැහැ කියලා ඒක පාවිච්චි කරන හරි කැමති. මම වැඩි කැමති නැහැ ඒක වෙන්නේ. ෆයිල් එක ටිකක් ලොකු හින්දා. නමුත් පාවිච්චි කරන එක නේ හොඳයි කියලා. හරි. කරලා බලන්න ඒක. right ඊළඟට අපි පොඩ්ඩක් බලමු Python දැන් Python ගත්ත එක අපිට මම සර්ච් කරලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ IDLE Python. මම මේක ගන්නවා මම 3.7 පාවිච්චි කරන්නේ. හරි ඒ වගේම මම මේ තෝනි කියලා එකක් පාවිච්චි කරනවා. තෝනි කියලා එකක් තියෙනවා. දැන් සාමාන්‍යයෙන් අපි ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එකක මේ වගේ කෝඩින් එක ලියනවා. ලියලා අපි රන් කරනවා. රන් කරපුවා මෙතන
output එකක් එනවා. හරි. මොකක් හරි අපි දුන්න කෝඩින් එක අනුව output එකක්. එතකොට Python වල අපිට තියෙන තව chance එකක් තමයි අපි කිව්වා මේ interactive කියලා. මොකද්ද? calculator එකක් වගේ පාවිච්චි කරන්න පුළුවන්. කියන්නේ අපි save කරන්නේ නැතු. අපි උදාහරණයකට ගත්තොත් x සමානයි 5යි. y සමානයි 8යි. හරි. ඊට පස්සේ අපිට පුළුවන් print x plus y කියලා දෙන්න. දැන් කොහෙවත් මේක save කරේ නැහැ. එහෙම නැත්නම් නිකම්ම x plus y කියලා calculator වගේ කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඉලක්කම් දෙකක් නිකන් මෙහෙම එකතු කරන්න හරි අඩු කරන්න හරි වැඩි කරන්න හරි. එහෙමත් පුළුවන්. එහෙම නැත්නම් command එකක් මොකක් හරි ලියලා x කොටයි y නම් x කොටයි y නම් print ඔන්න ඕක තමයි interactive mode එක කියලා කියන්නේ. කෝඩින් එක අපි ලියලා save කරේ නැහැ. පැහැදිලිද ඒක? පොඩ්ඩක් උදාහරණයක් කියලා ලියමුද මේක interactive mode එකට. ක්‍රියාකාරීත්ව ප්‍රකාර ක්‍රම ලේඛකරණය කියලා ඔන්න ඕක ලියා ගන්න ඔය ටික. right ඊළඟට අපි data types ටික පොඩ්ඩක් ලියා ගමු. ඔය ටික ලියා ගන්න.